Hi guys, gaming Suresh channel එකේ අද ගෙනල්ලා තියෙන ඔයාලට අලුතෙන්ම අලුත් ගන් එකක් ඇවිල්ලා තියෙනවා යාළුවනේ ගේම් එකට. ඉතින් අපි ඒ ගන් එකට ස්පින් කරලා බලමු අපිට අඩු ගානකින් ඒවිද කියලා. එහෙනම් වීඩියෝ එක යන්න කලින් වීඩියෝ එක ලයික් එකක් දාගෙන ඒ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. එහෙනම් වැඩි කතා ඕනේ නෑ. අපි යමු අද වීඩියෝ එකට. හරි ගයිස්, ඉතින් අපිට ඇවිල්ලා තියෙන වෙපන් රොයල් එකට තමයි ගන් එක ඇවිල්ලා තියෙන යාළුවනේ. මගේ ළඟ ලක්ෂ තුනයි ගණක් කොයින් තියෙ. අපි බලමු ස්පින් කරලා මොන විදියට ගන්න පුළුවන් වේද කියලා යාළුවනේ. SKS එකට තමයි මේ ගන් ස්කින් එක ඇවිල්ලා තියෙන යාළුවනේ. හරි, දැන් පළවෙනි ස්කින් එක දුන්නේ යාළුවනේ. ඔව්, තාම ආවේ නෑ යාළුවනේ. අපි බලමු ස්පින් කරලා අපිට ජෙම් කීයකින් ඒවිද කියලා. අපි ඉතින් දෙවෙනි ස්පින් එකක් දුන්නේ යාළුවනේ. හරි, ඉතින් යාළුවනේ ඒකනුත් ආවේ නෑ. අපි තායි ස්පින් එකක් දීලා බලමු. හරි ගයිස්, ඉතින් ඒකනුත් ආවේ නෑ. අපි මේක ට්‍රික් එකක් දාලා බලමු යාළුවනේ ගන්න පුළුවන් වේද කියලා, මේ ට්‍රික් එක වැඩ කරයිද කියලා. අපි ගෝල්ඩ් රොයල් එකෙන් ස්පින් 10ක් දීලා බලමු. ඊට පස්සේ වෙපන් රොයල් එකට ගිහින් ස්පින් කරලා මේ ගන් එක ඒවිද කියලා යාළුවනේ. හරි, ඉතින් වෙපන් රොයල් එකේ දුන්න යාළුවනේ. මේකෙන් ඒවිද? තාම ආවේ නෑ යාළුවනේ ගන් ස්කින් එක නම්. අපි බලමු යාළුවනේ තා ස්පින් එකක් දීලා ඒවිද කියලා. ඒ ස්පින් එකකුත් ආවේ නෑ යාළුවනේ. මං හිතන්නේ අද ලක් එක නැද්ද කොහෙද? තා ස්පින් තුනකින් එනවා කියන විතර තියෙන යාළුවනේ. ඒකින්ද අපි 10 ස්පින් තුනක් දීලා SKS එක ගමු යාළුවනේ. හරි, ඉතින් යාළුවනේ අන්තිම ස්පින් එක දැන් අපි දෙමු. හරි ගයිස්, ඉතින් ඔන්න අපි SKS එකක් ගත්ත යාළුවනේ. ඔන්න ඔය විදියට තමයි SKS එක ගත්ත යාළුවනේ. අද නම් ලක් එක ඇත්තෙම නෑ යාළුවනේ. අපි ඉතින් මේ SKS ගන් එක දාගමු යාළුවනේ. SKS ගන් එක කොහෙද තියෙන්නේ? උඩද කොහෙද? හරි ගයිස්, ඉතින් ඒක හම්බ වුණා. අපි SKS ගන් එක දාගමු යාළුවනේ දැන්. ඇත්තටම කාලෙකින් ඉඳන් වෙපන් රොයල් එකට දීපු සුපිරිම ගන් ස්කින් එකක් යාළුවනේ මේ SKS ගන් ස්කින් එක. ඔයාලට මේ ගන් ස්කින් එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් යාළුවනේ. ඒ වගේම මේ අප්ඩේට් එක හොඳ නම් පල්ලෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න යාළුවනේ. ඔන්න ඔය විදිහට තමයි අපි SKS එක ගත්තේ යාළුවනේ. ඒ වගේම මේ යටින් පෙටෙක් වගේ ඇවිල්ලා තියෙන යාළුවනේ. ඒක නම් කරන විදිහ හරියට නම් මං දන්නේ නෑ යාළුවනේ. මේක මං හිතන්නේ ලෙවල් අප් කරලා තමයි ගන්න තියෙන්නේ යාළුවනේ දවසෙන් දවස. හරි ගයිස්, ඉතින් ඔන්න ඔය විදිහට තමයි අද වීඩියෝ එක ඉවර වෙන්නේ. ඒ වගේම හෙට මං වීඩියෝ එකක් දාන ඉස්සරහට එන හයි ෂොට් ඉවෙන්ට් එකයි, ඒ වගේම ස්කයි ඩ්‍රයිව් ඉවෙන්ට් එකයි එන කන්ෆර්ම් ඩේට් එක. හරි ගයිස්, ඉතින් එහෙනම් අපි නෙක්ස්ට් වීඩියෝ එකෙන් සෙට් වෙමු.